මල්ලි මට නෝමල් කෑම එකක් දෙන්නකෝ. නෝමල් කෑම. මේ නෝමල් කෑමක් දාන්න. ආ මල්ලි බෑග් එකක් ගෙනවද? බෑග් එකක්? ඔව් බෑග් එක. ඒ මොකටද? ඒ මොකටද ඒ කියන්නේ දැන් කෑම එක අතේ දරන් යන්නේ. අප්පට දැන් බෑග් දෙන්නේ නැද්ද? බෑග් දෙන්න නෑ, දැන් බෑග් වලට සල්ලි ගන්නවා. 100ක් දෙන්න බෑග් එකට දාන්න ඕන. 100ක් ඕනේ? එච්චර ගණන්ද බෑග් එක? ආ මල්ලි මේ හොදි දාන්න ඕනේද? ඇයි හොදි ෆ්‍රී දෙන්නේ නැද්ද? හොදි ෆ්‍රී දෙනවා. බෑග් එක ෆ්‍රී දෙන්න බෑ නේ මල්ලි. ඒකට සල්ලි ඕනේ 100ක් දෙන්න. මොනවාද මේ? ආ මල්ලි ලන්ච් සීට් එකක් දාන්න ඕනේද? ලන්ච් සීට් එක මං අතේ අරන් යන්නද බං? ලන්ච් සීට් එකකුත් ඕනේ. ලන්ච් සීට් එක දාලා දෙන්න පුළුවන් සල්ලි ඕනේ 100යි. රුපියල් 100ක්? ලන්ච් සීට් එකට? මේ මුලද්ද බං? ආ මල්ලි මේ චිලි පේස්ට් පපඩම් එහෙම දාලා ඕනේද? එපා මුකුත් එපා. චිලි පේස්ට් එපා, පපඩමුත් එපා. නිකන් කෑම එක විතරක් දාලා දෙන්න. බෑග් එක. නිකන් කෑම විතරක් නේ. මේ නිකන් කෑම එක විතරක් දාලා දෙන්න මේ මල්ලිට. ආ මල්ලි ඔය කෑම එක. මේ මොනවාද බං මේ? මේක ඔතන දෙන්නේ නැද්ද? මේක ඔතනද? ඔතන දෙන්න නම් තව රුපියල් 100ක් ගන්නවා. රුපියල් 100?